මිඩ් රේන්ජ් බජට් එකේ හොඳ බිල්ඩ් එකක් හොයපු ඔයාට ඔන්න ගෙනල්ලා තියෙනවා සුපිරිම සුපිරි හයිබ්‍රිඩ් බිල්ඩ් එකක්. ඉතින් මේ කස්ටමර් එන්නේ කඩවතේ ඉඳලා එයාගේ රික්වයර්මන්ට් එක උනේ එයාගේ එඩිටිං වැඩ ටික ස්මූත් එකේ කරගන්න වගේම ගේම්ස් ප්ලේ කරන්නත් පුළුවන් විදිය හොඳ බිල්ඩ් එකක්. ඉතින් එයාගේ රික්වයර්මන්ට් එකට ගැලපෙනම ස්පෙක්ස් ටික දාලා එයාට බිල්ඩ් කරලා දුන්න PC build එක තමයි මේ තියෙන්නේ. रोल हजम बातें ये करते जो ये वर्दी पूरी गेम खत्म तभी से रखा जो ये लिरिक्स तो कर ඉතින් මේ බිල්ඩ් එකේ ස්පෙක්ස් ටික පැත්තට ගියොත් මේකට ඉන්ක්ලූඩ් කරේ i5 14 Gen F processor එකක් වගේම මේකට ඉන්ක්ලූඩ් කර මදර්බෝඩ් එකේ MSI B760 DDR4 motherboard එකක්. PC එකේ RAM එක වගේම ස්ටෝරේජ් එක ගැන කතා කරද්දි මේකේ RAM එකට අපි 2 DDR4 16GB RGB single RAM stick එකක් වගේම Crucial brand එකේ 1TB NVMe එකක් තමයි මේකට අපි ඉන්ක්ලූඩ් කරේ. ඉතින් මේ බිල්ඩ් එක අපි කරේ එඩිටිං ෆෝකස් කරලා ඒ නිසා අපි මේකට ඉන්ක්ලූඩ් කරපු ග්‍රැෆික් කාඩ් එක උනේ RTX 2070 8GB Trio model එකේ ග්‍රැෆික් කාඩ් එකක්. ඉතින් මේ වගේ PC එකකට හොඳ පවර් යුනිට් එකක් වගේම කූලිං යුනිට් එකක් දාන එක අනිවාර්යයෙන්ම වැදගත්. ඉතින් ඒ නිසා අපි මේකට ඉන්ක්ලූඩ් කරපු කූලිං යුනිට් එක වෙන්නේ Thermaltake Black Dragon 240 ARGB liquid cooler එකක් වගේම පවර් සප්ලයි එක විදිහට Gamdias Helios 750 watt 8 plus bronze power supply එකක් තමයි අපි මේකට ඉන්ක්ලූඩ් කරේ. ඉතින් මේ කිව්ව ඔක්කොම කම්පෝනන්ට්ස් ටික ෆිට් කරන්න හොඳ කේසින් එකකුත් එපා. ඉතින් ඒ නිසා අපි මෙතනදි සිලෙක්ට් කරගත්ත කේසින් එක වෙන්නේ Gamdias Aura GC5 Lite mid tower black color casing එක. කස්ටමර් බිල්ඩ් එක කරලා එතනින් නතර වුණේ නෑ. කස්ටමර්ට ඕන නම් මේ බිල්ඩ් එකේ ෆුල් පොටෙන්ෂල් එක අවුට්පුට් කරන්න පුළුවන් විදිය හොඳ මොනිටර් එකක්. ඉතින් එතනදි කස්ටමර්ට සිලෙක්ට් කරලා දුන්න මොනිටර් එක වෙන්නේ MSI Pro 25 inch 120 Hz refresh rate included monitor එකක්. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ ඔයාගේ රික්වයර්මන්ට් එකට හරියන විදිහට බ්‍රෑන්ඩ් නිව් පාර්ට්ස් දාලා බ්‍රෑන්ඩ් නිව් බිල්ඩ් එකක්, යූස් පාර්ට්ස් දාලා යූස් බිල්ඩ් එකක්, එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් නිව් යූස් මික්ස් වෙච්ච හයිබ්‍රිඩ් බිල්ඩ් එකක් වුණත් ඔයාට දැන් අපෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ ඕනම බිල්ඩ් එකක් ඔයාට අපේ කඩවත මිනුවන්ගොඩ මාතර මේ කියන ඕනම බ්‍රාන්ච් එකක් විසිට් කරලා වගේම ඔයාට අපේ බ්‍රාන්ච් එකක් විසිට් කරගන්න බැරි දුරක නම් ඉන්නේ ඔයාට පුළුවන් අපේ වෙබ්සයිට් එක විසිට් කරලා එහෙම නැත්නම් ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාගේ අතටම ඔයාගේ PC එක ඩෙලිවර් කරන්න අපිට පුළුවන්. ඉතින් ඔයාගේ ඩ්‍රීම් PC එකත් අදම බිල්ඩ් කරගන්න දැන්ම අපේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. गर्मी अक्कड़ वक्कड़ नहीं चलती है बातों में। Pentium City. Warranty you trust. Security you need.